Hi guys, welcome to the Studio YouTube channel. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ PowerPoint presentation එක MP4 එහෙම නැත්නම් වීඩියෝ එකක් බවට පරිවර්තනය කරගන්න කොහොමද කියලා. හරි එහෙමනම් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මේ වගේ වටින වීඩියෝ වල notification එක ඔයාලඟටම ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ තියෙන bell icon එක ඕල් දාලා තියාගන්න. හරි එහෙමනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාලගේ PowerPoint presentation එක උඩ double click කරලා ඒක open කරගන්න ඕනේ. මේක තමයි මගේ PowerPoint presentation එක. මම මේක උඩ double click කරලා ඒක open කරගන්න. මගේ PowerPoint presentation එක ඔයාලට මේ ආකාරයට බලා ගන්න පුළුවන්. දැන් අපි කොහොමද මේක වීඩියෝ එකක් කරන්නේ? ඒකට ඔයාලට පේන මෙතන iName file කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඒක උඩ එකපාරක් ක්ලික් කරපුවම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් save as කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඒක උඩ එකපාරක් ක්ලික් කරපුවම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් browser කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න වෙන්නේ. දැන් ඔයාලා මෙතනින් දෙන්න ඕනේ ඔයාලගේ වීඩියෝ එක සේව් වෙන්න කොහෙටද කියලා. මම මෙතනින් desktop select කරන්නම්. ඔයාලත් ඔයාලා කැමති යාකට මේක select කරගන්න. ඒ කරලා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ වීඩියෝ එකට නමක් දෙන්න තියෙනවා. මම නිකම්ම MP4 කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන save as type කියලා තියෙනවා. අන්න ඒකට එකපාරක් යටෙන් ඊතලයක් එකක් තියෙනවා. අන්න ඒකට එකපාරක් ක්ලික් කරන්න. ඒකට එකපාරක් ක්ලික් කරපුවාම ඔයාලා මෙතන හොයාගන්න ඕනේ MP4 කියලා එකක් හොයාගන්න ඕනේ. මේ තියෙන්නේ MPEG Iraq 4 ඉස්සරහ වීඩියෝ කියලා එකක් තියෙනවා. අන්න ඒක තමයි ඔයාලා දැන් මෙතන දාගන්නේ. මම ඒකින්ද ඒකට එකපාරක් ක්ලික් කරනවා. ඔයාලත් මේක හොයාගෙන මේකට එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන save කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒකට එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාලගේ වීඩියෝ එක create වෙනවා. මේ process එක පොඩ්ඩක් යනකම් ඉන්න. ඒ process එක ගිහිල්ලා ඉවරනට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ වීඩියෝ එක සේව් කරපු තැනට ඔයාලා යන්න ඕනේ. මම දුන්නේ desktop එක. ඒකෙන් මම desktop එකට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම අර සේව් කරපු වීඩියෝ එක මෙතනට සේව් වෙලා තියෙනවා. මම දැන් ඔයාලට මේක ප්ලේ කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ මගේ PowerPoint presentation එක වීඩියෝ එකක් බවට පරිවර්තනය වෙනවා. හරියම නම් මේ වීඩියෝ එක වටනවා කියන හිතනවා නම් like කරන්න. ඒ වගේම යාළුවොත් එක්ක share කරන්න. ඔයගොල්ලෝ දෙයක් තියෙනවා නම් පහලින් comment කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න. මේ වගේ වටින වීඩියෝ notification එකක් ඔයාලටම ගෙන්න ගන්න ඕන. එහා පැත්තේ තියෙන bell icon එක තෝල් දාලා තියාගන්න. හරි එහෙමනම් අපි මේ වගේම තාක්ෂණික අධ්‍යාත්මික වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.